ලෝක සෞඛ්‍ය සංවිධාන මගින් පිළිගත්තු ලංකාවේ එකම ජාත්‍යන්තර උපාධි පාඨමාලාවක් මේ තුල ක්‍රියාත්මක කරනවා. ඒ වගේම මෙඩිකල් යුනිවර්සිටි එකක් මගින් පිරිනමන ලංකාවේ එකම ජාත්‍යන්තර උපාධි පාඨමාලාවක් ඉන්ෆෝටෙක් ඉනෝවේෂන් ආසියානු සරසවිය නොබට හිමි කරගන්නට හැකි. ශ්‍රී ලංකාවේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව මගින් අනුමත උපාධි පාඨමාලාවක් ලෙසින් මෙය ක්‍රියාත්මක වෙන මේ තව බොහෝ තොරතුරු ඔබට අපි රැගෙන එන්නට සූදානම් වෙනවා. මේ අපට හම්බ වෙලා තියෙන කන්දොඩට තිබෙන විශේෂිත ආයතනයක් එක්ක අද අපි මේ කාර්ය ජාතික ගුවන්විදුලින් සජීවව ගෙනෙද්දී එවනම් අපේ ගී ප්‍රසංගය ඔබට මෙතෙන් සිට ගෙන එන්නට අපේ වාදක මඩුල්ල මා ඔබට සඳහන් කළා. කන්දොඩට ගුවන්විදුලි අපේ වාදක මඩුල්ල සංගීතයේ මෙහෙවීම සහ ගිටාර වාදනයෙන් අපේ කණ්ඩායම මෙහෙවන්නේ විශේෂයෙන්ම කන්දොඩරට ඉන්න මේ සංගීත ශිල්පීන් අතරේ ඉතාමත්ම අපූර්ව අතිදක්ෂී සංගීත විශාරද මල්ලව බණ්ඩාර ප්‍රමුඛ අපේ වාද්‍ය බෘන්දයයි වයලීනින් සංගීත විශාරද දර්ශන කරුණාතිලක ලීඩ් ගිටාරයේ ප්‍රවීණ වාද්‍ය ශිල්පී ප්‍රදීප් කුමාර බටනලා සහ සැක්සෆෝන් සංගීත විශාරද නිරෝෂන් ප්‍රියදර්ශන කීබෝඩ් වාදිනීන් ප්‍රවීණ සංගීතවේදි දර්ශන බෝධිකොටුව සහ සංගීත විශාරද බුද්ධි සමීර බේස් ගිටාරයෙන් සංගීත ශිල්පී දීලක සංජීව තබ්ලා වාදිනීන් ප්‍රවීණ සංගීත ශිල්පී සුදේෂ් ප්‍රසංග වීරසිරි ශබ්ද පරිපාලනය අද අපට අපේ මේ ඔබට වඩා සුසර වූ මෙවුරු නදක් ගෙන දෙන්නට ශබ්ද පරිපාලනය ජගත් සමරකෝන් සමගින් තිරෝන් රත්න කුමාර් ආලෝකකරණීන් අපත් සමග එක්වෙන්නේ මාස් එන්ටර්ටේන්මන්ට් ආයතනයේ මේ සීල දිනාගේ නොමද දායකත්වයෙන් සීල දිනාගේ එකමතුවෙන් අද සුවවිරු ගී දැහැනේ ගී ගයන්නට ඔබේ හිතවතුන් ඔබේ සහෘදයින් සූදානම්. රෝෂා අපි ගම්මු මුල්ම ගැයුම අපේ වේදිකාවට. හොඳයි සමන්. එහෙමනම් අපි කඳුරට අපේ සංගීත වෘන්දයේ සමග සුවවිරු ගීත හැනේ මුලින්ම ගයන්නට ආරාධනා කරන්නේ පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනී වාටු අංක 7 OGT මදුවන්ති මහත්මියට අපි හොඳත් පොලසන් ප්‍රසාදයෙන් ආරයුම් කරමු. මේ ඔබත් එක්ක ඔබේ මෙහෙවරේ නියලි තවත් සොයිරියක් සුවවිරු ගීත හැනේ.
සුවවිරෝගී දහනේ මුල්ම ගැයුම අපේ මතකය මා හිතන්නේ ටිකක් ඈතට දිව යනවා සුජාතා අත්නායකගේ මියුරු ගී හඬ තමයි මදුවන්ති අද සුවවිරෝගී දහනෙන් මුල්ම ගී තිරණය ලෙසින් ඔබට පිරිනමමි මා කැමති ඇයට අපි හොඳ අත්කොලසන් ප්‍රසාදයක් පිරිනමන අපේ කටයුත්ත ආරම්භ කළේ ඇයයි මදුවන්ති බොහොම සතුටුයි මේ සියලු දෙනාම අද එකට එකතු වෙලා එකම පවුලක් එකම සහෘද හැඟීමකින් එකට අද ගී ගයන්න ගී අහන්න එකතු වෙලා ඉන්න අපේ සුවවිරුගී හැන්දෑර සමන් මේ ළඟටත් ආරාධනා කරන්න කැමති සුවවිරුගී දැහනේ මියුරු ගීතයක් ගයන්න ඊට පෙර මම මතක් කරන්න හිතුවා සුවවිරුගී දැහන සංවිධානය කරන අවස්ථාවේදී ප්‍රධාන විශේෂ ශ්‍රේණියේ හෙදනිලධාරී අනුර ජයමාන්න මහතා ඒ වගේම තමයි තත්ත්ව කළමනාකරණ ඒකකයේ කාර්යභාර හෙදනිලධාරිනි කමනිද සිල්වා මහත්මිය මොවුන් දෙදෙනාගේ අප කැප වීමේ ප්‍රතිඵලයක් තමයි මේ සුවවිරු ගී දැහන කිව්වොත් මානිවැරදි සමන් ඔව් ඉතින් ඒ නිසා හැමෝටම අපේ ප්‍රණාමය ගෞරවය හිමි වෙන්නට ඕනේ අඳුනන නොහඳුනන මූණු හුඟක් තියෙනවා ඒ අතරේදී අර ඈතින් මෑතින් අසුන්ගෙන ඉන්න බොහෝ දෙනෙකුත් ඉන්නවා විශේෂයෙන්ම ඉතින් අපේ ගුවන්විදුලියත් එක්ක නිරතුරුව සම්බන්ධ වෙන සමීප දසුන් මුහුණු කිහිපෙකුත් තිබෙනවා මට ටිකක් දුරින් පේනවා විශේෂඥ වෛද්‍ය දුෂාන්ත මැදගලරි මැතිතුමන්නේ මේ ගී ප්‍රසංගේ අපිත් එක්ක ඉන්නවා අපේ ගුවන්විදුලියේ නිරතුරුවම බොහෝ වැඩ කටයුතු වලට අපිත් එක්ක දායක වෙන අපට ඉන්න අපූර්ව මානව සම්පතක් සුවිරු ගී දහන ඔබ වෙනුවෙන් අද ජාතික රෝහල් පරිශ්‍රයේ සිට අපි ජාතික ගුවන්විදුලියෙන් සජීවී විකාශනයක් සමගිනුයි ඔබට මෙලෙස රැගෙන එන්නේ සමීප කරන්නේ කඳුරට ගුවන්විදුලි වාද්‍ය වෘන්දයත් මල්ලව බණ්ඩාර ප්‍රමුඛ අපේ සුවිරු ගී දහනේ මියුරු වාද්‍ය වෘන්දයත් එක්ක තවත් ගීතයක් අහන්න අපි සූදානම් වෙනවා මේ ගීතය ඔබට අපි පිළින කරන්නට සූදානම් වෙන්නේ අපි කිව්වා දැන් මේ වේදිකාවේ ඉදිරිපස තියෙන පෝරුවේ මොහුණු කීපයක් ඔබට දකින්නට තිබෙන මොහුණු ඉන්නවා මට දැනගන්න ලැබුණා මේක పూర్ව තෝරා ගැනීම කටයුත්තකින් සිදු කරපු ඉතාම විධිමත් ආකාරයේ කටයුත්තක අවසාන ප්‍රතිඵලය කියා ඒ නිසා තව දහස් ගණනක් ඉන්නවා මෙතන එතනින් 40ක් තමයි අද මේ ගී ගයන්නට එකතු වෙන්නේ ඒ නිසා ඒ සියලු දෙනාටම අපි සුබපැතුම් පිරිනමමින් මා මීළඟට ආරාධනා කරන්න සූදානම් වෙන්නේ ගායන ශිල්පිනියක් අපිට හඳුනා ගන්න හැකි වේවි මේ ගීවල මුල් ගැයුම් ගෙනෙන ගායක ගායිකාවන්ට ඔවුන් කොයිතරම් සමීපද කියා සුවිරු ගී දහනේ ඔබ වෙනුවෙන් මේ ගීතවත් වන්නේ උරස් කන්තුක ශල්‍යගාරේ හෙදනිලධාරිනි ඉරේෂා ශාමලී සෙනවිරත්න Thank you.
හොඳයි බොහොම ස්තුතියි රේෂා ශාමලි සෙනවිරත්න හොඳ අත්පොළ සන්නාදයක් ලබා දෙන්නට අපූර්වට ගීතේ ගායනා කළා ඒ වගේමයි සුවවිරු ගී දහන කඳුරට FM සේවයේ ඔසේ ගෙන එන්න අපට අනුග්‍රහය දක්වන්නේ ඉන්ෆෝටෙක් ආයතනය ඔබට පුළුවන් ඉන්ෆෝටෙක් ආයතනයේ මේ වෙනකොට මේ පරිශ්‍රයේ කාඩ් එකක් ලබා දෙනවා ඒ කාඩ් එක පුරවලා ඔබට පුළුවන් ඉන්ෆෝටෙක් ආයතනය සම්බන්ධතාවක් පවත්වා ගන්න ඒ කාඩ් එක හොඳින් කියවන්න ඒ වගේමයි 91.1 107.3 107.5 තරංග මාලා ඔස්සේ වගේම SLBC සහ රේඩියෝ ගාඩන් ජංගම දුරකථන හෙදවම ඔස්සේ ඔබට පුළුවන් මේ සොදුරු සැඳෑව ගී මියසිය සුවවිරු ගී සැඳෑව රස විඳින්න ඒත් එක්කම මතක් කරන්න ඕන කඳුරට FM YouTube channel ඔස්සේ සජීවීව මේ නරඹන්නටත් ඔබට පුළුවන්. එහෙමනම් මීළඟ ඇරයුම ඔබට වේදිකාවට පැමිණෙන්න කියලා ආරාධනා කරනවා. වෛද්‍ය දෙඩි සත්කාරයකගේ හෙද සොයිරියක් වන මේදාවී රත්නපාල. ඔබටයි මේ ඇරයුම.
ඉතින් සොමියුරු ගී හඬක් විශාරද නන්දා මාලනීගේ ගී හඬ මේ වගේ හැන්දෑවක මේ හඳාන අඩවිය පාමුල ඉඳලා ජාතික රෝහල් පරිසරය ඉඳලා අපිට අහන්නට ලැබෙනකොට සිතගත සුවපත් වෙනවා අපි සොවිරු ගී දහනේ බලන්න කොයිතරම් අපූර්ව හැකියාවන්ගෙන් සදුම්ලත් ඔබේම සහෘදකාර්ය මණ්ඩලයේ සොයුරු සොයිරියන්ද කියා අද ජාතික ගුවන්විදුලි කඳුරට සේවය ඔස්සේ අපි සජීවීව මේ විකාශනය ඔබ වෙත ගෙන එද්දී මේ කාර්ය උදෙසා සොවිරු ගී දහනට අපේ ජාතික රෝහලට විශේෂිත වුණු දායකත්වය සත්කාරක දායකත්වය සොවිරු ගී දහන වෙනුවෙන් අනුරාධපුර කාටගස්සගිලි හුරුළු සෙවන හෝටලේ අනිල් විජේසූරිය මහතාගෙන් එවැගේම ටෙලිපික්ස් ආයතනයේ කලබනාකාර අධ්‍යක්ෂතුමා නිමල් බීරිස් මහතාගෙන් එවැගේම රෝහල් සුබ සාධක සමිතියේ අලවිසල් කලබනාකාර ආර් එස් මිඩුවන් තිලක මහතාගෙන් ජාතික රෝහලේ හයිලන් කිරිහලේ කලබනාකාරතුමාගෙන් ඇතුළු මේ සියලු දෙනාගෙන් අපට ලැබී තිබෙන බවත් අපි බොහොම කෘතවේදීව මේ කාර්යයට විවිධ පැතිවලින් බොහෝ සෙයින් දායක වෙනවා මේ හිතවතුන් සියලු දෙනාම. ඉතින් ඔබට ස්තුතියි. ඔබ විනුවෙන් ජාතික ගුවන්විදුලිය මේ සජීවී විකාශනය කිරීමේදී ඒ සඳහා විශේෂිත අනුග්‍රාහක දායකත්වය අපට ප්‍රධාන අනුග්‍රාහක දායකත්වය ඉන්ෆෝටෙක් ඉන්ටර්නැෂනල් ආසියානු සරසවිය ඉන්ෆෝටෙක් ඉන්ටර්නැෂනල් ආයතනය අප වෙනුවෙන් මේ කාර්යයට ලබා දෙන්නේ විශේෂයෙන් මෙහිදී අපි සඳහන් කරන්නට ඕනේ හෙද උපාධි පාඨමාලාවක් හැදෑරීම සඳහා ඔබට විධිමත් ආකාරයෙන් ඉතාමත්ම ලෝක සෞඛ්‍ය සංවිධාන මගින් පිළිගත් ලංකාවේ එකම ජාත්‍යන්තර උපාධි පාඨමාලාවක් හැටියට එය හඳුන්වා දෙනවා ඒ වගේම හෙද ක්ෂේත්‍රීය ආචාර්ය උපාධි සහිත කථිකාචාර්යවරුන්ගෙන් සහ විශ්වවිද්‍යාල කථිකාචාර්යවරුන්ගෙන් සමන්විත දේශක මඩුල්ලක් තමයි එහි මේ පුහුණු කිරීම කටයුතු සිදු කරන්නේ UK, USA, Canada, Australia, Japan, German, Medaparadiga, Mevagi Ratavala, Yala Piligani Mak Sahita Upadi Patamala Kadita de Haduno Adeno, Infotech International Asia Nusarasavi and Tamayobatami, Idakata Sarasadi, another Infotech International Asia Nusarasavi Tamai, Sajiva Vikashani Sadahapata, Anugrahaka Daikatwe, Labadin. Suvirugi the Hana, Jatika Rohal Paris Resita, Jatika Rohal Supasadaka Sangame, Purna Sangadhai Katwin. විශේෂයෙන්ම මේ කටයුත්ත සංවිධානය කරනකොට කන්දොට රටින් අපේ තරුණ පරම්පරාව අමුතු ක්‍රියේෂන් ආයතනය කන්දොට ගුවන්විදුලියත් එක්ක මේ වගේ විවිධ විශේෂාංග සංවිධානය කිරීමේ ප්‍රමුඛතම කාර්යභාරය සිදු කරන්නේ අමුතු ක්‍රියේෂන් ආයතනයේ අනුජ දයාරත්න ප්‍රමුඛ තරුණ කණ්ඩායමක් ඔබට අද මේ සියලු කාර්යයන් සංවිධානය කිරීමේ ප්‍රමුඛ වගකීම ඔබ වෙනුවෙන් ඉටු කරන්නේ. ඉතින් ඔවුන් සියලු දෙනාගේම එකට එකතු වුණු එකමුතුවක් සුවබිරු ගී දහන. අපි ගී අහමු FM 107.3 107.5 තරංගමාලාව ඔස්සේ ගුවන්විදුලි යන්ත්‍රිනුත් ඔබට අහන්නට පුළුවන් අර හැම තැනකම පේන තැනක ඉන්න ඔබේ ජංගම දුරකතරින් ගුවන්විදුලිය සුසර කරගන්න දැන් පහසුකම් තිබෙනවා SLBC එහෙම නැත්නම් රේඩියෝ ගාර්ඩන් කියන මොබයිල් ඇප් පහසුකම ඔස්සේ ඔබට කඳුරට සේවය අහන්න පුළුවන් දැන් මේ මොහොතේ මේ ගී ඔබේ සවන් අතරේ රඳිනවා හොඳයි එහෙමනම් මා ආරාධනා කරන්න කැමති අද සුවිරු ගී දැහනේ අපි එක් එක් ක්ෂේත්‍රයන්ගේ හැකියාවන් මේ එකතු කරගන්න මවුවේ අත්පොලසන් හඬමෙරින් මිලඟ ගැයුමට ආරාධනා කරන්නේ සුවිරු ගී දැහනේ මේ ගයන්නේ වෛද්‍ය ප්‍රියංජන වීරසිංහ
දහරින් පෙරේ පෙරේ තිරි රං කැඳේ දහරින් පෙරේ පෙරේ තිරි රෝවරට ඇදුනා උමුන් තනේ කම රජ යන විටදී පාලුව තනේ කම රජ යන සුවවිරු ගී සදෑව වර්ණවත් කළේ වෛද්‍ය ප්‍රියන්ත වීරසිංහ ප්‍රියංජන වීරසිංහ වෛද්‍ය ප්‍රියංජන වීරසිංහ බොහොම ස්තුතියි ඔබට සුවවිරු ගී දෙහෙද 97.1 107.3 107.5 තරංග මාලා ඔස්සේ වගේම SLBC සහ රේඩියෝ ගාන් ජංගම දුරකථන යොදවම ඔස්සේ ඔබට පුළුවන් ශ්‍රවණය කරන්න. එහෙමත් නැතිනම් කඳුරට FM YouTube channel එකෙන් සජීවීව දැක බලා ගන්නත් පුළුවන් ලෝකෙ කොහේ සිටියත්. ඒ වගේමයි කඳුරට සේවයේ ඔස්සේ ගී සඳෑව සුවවිරු ගී දැහන ඔබට සමීප කරන්න අනුග්‍රහය දක්වන්නේ Infotech ආයතනයෙන් මේ පරිශ්‍රයේදී ඔබට කාඩ් පතක් ලබා දෙන්න සැලසුම් කරලා තිබෙනවා මේ කාඩ් පතේ පිටුපස තිබෙනවා ඔබේ විස්තර ලියන්න ඒ අයිදුම් පත සම්පූර්ණ කරලා ඔබට පේනවා ඇති වේදිකාව ඉස්සරහම තියෙනවා වේදිකාව ඉදිරිපස තියෙනවා පෙට්ටිය මේ පෙට්ටියට ඒ ඔබේ ඇසුරුම දාන්න පුළුවන් ඔබේ ඒ සියලු විස්තර සඳහන් කර කාඩ් පත එහෙදි ඔබට පුළුවන් ටැප් පරිගණක යන්ත්‍රයක් ලබා ගන්න වාසනාවන්තයෙකු වෙන්න ඉඩ කඩ ඔබට ලැබෙනවා. ඒ නිසා මේ පිළිබඳවත් අවධානය යොමු කරන්න. අපි ඊළඟට සුවවිරු ගී දැහනෙන් වේදිකාව වර්ණවත් කරන්න ඇරයුම් කරන්නේ ඔබට සෞඛ්‍ය කළමනාකරණ සහකාර අශෝක බැද්දේ විතාන. ඔබටයි ඇරයුම ඔබේ හඬ අපට කියන්න. Thank you.
सुअविरु गी दहनेन ए गीते गायना कले अशोका बद्दे वितान बहुम स्तुति ओबट समान देन मे संदेव मे सुअविरु गी दहन एन्ने एन्नम वर्णवत् वेनवा विविधाकारे तनुओस्से गायन गीत ए वगेम तमयि वैडी विट श्रवणे वेन्ने नैति गीतत् गायना करनवा ओन्गे हकियावन हरि अपूर्वट इदिरिपत् वेनवा සුවවිරු ගී දැහනේ මේ වේදිකාවේ ඔව් මං හිතන්නේ ඒක තමයි අද අපිට තියෙන ලොකුම සතුට මොකද අපි දැන් අපිට පෙන්වන්න පුළුවන් අපි වෙනස්ම කණ්ඩායමක් කියලා ජාතික රෝහල ජාතික ගුවන්විදුලියේ කඳුරට ගුවන්විදුලිය ඒ වගේම අමුතු ක්‍රියේෂන් ආයතනේ ඉන්ෆෝටෙක් ඉන්ටර්නැෂනල් අපි ඔක්කොම එකට එකතු වුණාම ලොකු වෙනසක් මේ කඳ උඩරට කරන්න හැකි වේවි රෝහලේ ජාතික රෝහලේ අධ්‍යක්ෂතුමා ඇතුළු අධ්‍යක්ෂ මණ්ඩලයේ අපි වෛද්‍යතුමාලා තුමියන්ලා සහ සිසු අංශවල මේ හැමෝම මේ කාර්යයට එකම හිතින් අපිට උරු දුන්නා මේ කාර්යයත් එක්ක අපිට ඉදිරියේදී තව බොහෝ දේ කරන්නට හැකි වේවි ඒ නිසා මේකේ පළමු අඩිතාලම තමයි පළමු දැක්ම තමයි සුවිරු ගී දහන හැටියට අපි මේ විදිහට දැන් අපේ ගුවන්විදුලිය ඔස්සේ අහන YouTube ඔස්සේ මේක දකින සමාජ මාධ්‍ය ජාලාවන් ඔස්සේ දකින බොහෝ දෙනෙක් කතා කරාවි මහනුවර ජාතික රෝහල ලස්සන වැඩක් කළා හැන්දෑවි කියලා මා හිතන්නේ මේ සුවිරුවන්ගේ මේ සැඳෑව ගී දහන හොඳ ආදර්ශයක් සමාන මා හිතන්නේ අනිත් රෝහල් වලටත් මේ ආදර්ශයක් වේවි අපි මේ ළඟට ආරාධනා කරමු මේ නිමිත්ත වර්ණවත් කරන්න ඒ වගේම තමයි මේ කටයුත්ත මේ විදිහට සාර්ථක කරගන්න හැමදාමත් උරදුන් කෙනෙක් තමයි මහනුවර ජාතික රෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය අනුර ජයසේකර මහතා ඔබේ අදහස් කීපයක් කියන්න අපි ආරාධනා කරනවා ගෞරවයෙන් ඔබතුමන්ට ජාතික රෝහලේ අධ්‍යක්ෂතුමා මේ කාර්යයේදී අපිට මතකයි පසුගිය KCC සොඳුරු සඳාව වැඩසටහනේදී අපිත් එක්ක බොහොම ලෙන්ගතුව මේ කාර්යයට එතුමාගේ දායකත්වය ලබා දුන්නා. ඉතින් ඒ නිසා අද අපිට මේ අලුත් අත්දැකීම බෙදා හදා ගන්නට මේකට ඒකාබද්ධ කරගන්නට හැකි වුණේ අධ්‍යක්ෂතුමාගේ ලොකු කැපකිරීම නිසා. සුබ සන්ධ්‍යාවක් සිල් දෙනාගේම අවසරයි. අපි රෝහලේ 6000කට ආසන්න සේවක මණ්ඩලය විශේෂඥ වෛද්‍යවරුන්ගේ සිට රෝහලේ පිරිසුදු කිරීමේ කාර්ය මණ්ඩලය දක්වා මේ සියලු දෙනාම එක් වෙලා අපිට තමන් අපේ සේවාවේ අපිට දවසකට පැය 24ක් සතියට දවස් 7ක් අවුරුද්දේ 365 දවසම රෝගීන් සුවපත් කිරීම සඳහා වෙහෙසෙන මේ කණ්ඩායමට මේ විශේෂ අවස්ථාවක් ලබා දුන්නා ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ කඳුරට සේවයේ ඒ සමගම අමුතු ක්‍රියේෂන් ආයතනයේ සහයෝගයේ සහ විවිධ ආයතනවල අනුග්‍රහකත්වයෙන් අපි පහුගිය වර්ෂයේ දෙකකට ආසන්න කාලයක් ලෝක වසංගතයක් සමග සටන් කළා අපේ සුවිරෝ අපේ කාර්ය මණ්ඩලය අපිට හැකි වුණා අපේ කාර්ය මණ්ඩලයත් මේ රෝගයට ගොඳුරු වෙමින්ම මේ රෝගය තවදුරටත් පැතිරීමේ නැත්නම් මේ වසංගතයට මුහුණ දුන් සියලු දෙනාම නිරෝගී බවට පත් කිරීමට හැකියාව ලැබුණා මේ හැකියාව ලබා ගත්තේ මේ සියලු දෙනාගේම කැපවීමෙන් අපි මම හිතන්නේ විශාල මහන්සියක් අපේ කාර්ය මණ්ඩලයේ කළා මේ වෙනුවෙන් දැන් අපිට මේ වසංගතයේ අඩුවෙමින් පවතින කාලයේදී අපට හැකියාව ලැබෙනවා කඳුරට සේවයේ අනුග්‍රහකත්වයෙන් අපේ වෙහෙස නිවන්න අවස්ථාවක් ලබා ගන්න. මේ වෙනුවෙන් අප කැප වෙච්ච ඔබ සියලු දෙනාටම මම රෝහල වෙනුවෙන් කාර්ය මණ්ඩලය වෙනුවෙන් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපේ රෝහලේ කාර්ය මණ්ඩලයේ සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ කොපමණ හැකියාවන් තිබෙනවද කියන එක අපිට අද මොනවට පසක් වෙනවා. මේ අවස්ථාව ලබා ගැනීමට විශාල සංඛ්‍යාවක් තරඟ කළා. ඒ තරඟයේ
අවසානයේ ජයග්‍රහණය කළ කිහිප දෙනෙක් තමා මේ අවස්ථාව ලබාගෙන තිබෙන්නේ. නමුත් අපි දන්නවා අප අතර තවත් විශාල සංඛ්‍යාවක් ඉන්නවා මේ වගේ හැකියාව තියෙනවා. අපි හැම දිනාටම අද ඉතාමත්ම වැදගත් සතුරු දවසක් මේ වෙනුවෙන් ඔබ සියලු දෙනා සිදු කරන ලද වෙහෙස මහන්සිය කැපවීම මම නැවත නැවතත් අගය කරනවා. ස්තුතියි. සති ජාතික රෝහලේ අධ්‍යක්ෂතුමනි වෛද්‍ය අනුර ජයසේකර මැතිතුමනි ඔබතුමා ලබා දුන්නු සහයෝගය දායකත්වය අපි මේ ගී ප්‍රසංගය හැඩ වැඩ ගන්නවන්නට අපට මනා පිටිවහලක් බවට පත් වුණා. බොහොම ස්තුතියි. විශේෂයෙන්ම අපි මතක් කරන්නත් ඕනේ ගී ප්‍රසංගයක් අහනකොට තව ටිකක් දැන් ඔබට දැනෙනවා ඇති හඬ තව ටිකක් වැඩියෙන් ඇහුණා නම් හොඳයි නේද කියලා. හැබැයි අපි රෝහල් පරිසරය තුල මේ කාර්යය සිදු කරන නිසා අපිට පුංචි පුංචි සීමාවන් ටිකක් තුල හිඳමින් තමයි මේ හඬ උස් අපහත් කිරීම වගේ දේවල් කරන්නත් වෙන්නේ. ඉතින් ඒ නිසා කෙසේ වෙතත් ඔබට උසස් රස වින්දනයක් අපි සුවිරු ගීත හැනෙන් ගෙනෙන්නට සූදානම් වෙනවා. අපි ළඟ ගීතෙට එමු. ඔව් ඒ වගේමයි සමන් කාල වේලාවත් ඉතා ඉක්මනින්ම ගෙවිගෙන යනවා මේ සුවිරු ගීත හැන සමග රැඳී සිටිනකොට. අපි මේ ළඟ ගීතයට ඇරයුම් කරන්නේ ප්‍රධාන ශල්‍යගාරයේ හෙද නිලධාරිණී KKGD කරුණාරත්න ඔබටයි මේ වේදිකාව සරසන්න අපේ ඇරයුම. Hello.
හොඳයි බොහොම ස්තුතියි ඇයටත් හරි අපූර්වට ගීතේ ගායනා කළා ප්‍රධාන ශල්‍යගාරේ KKGD කරුණාරත්න මහත්මිය දැන් ජාතික රෝහලේ හැම අංශයක්ම නියෝජනය කරමින් තමයි අද දවසේ සුවබිරු ගී දහන වර්ණවත් කරන්නේ ඊළඟට ඇරෙවුම SSD අංශයේ සෞඛ්‍ය කාර්ය සහායක EGCK විජේසිංහ ඔබේ හඬ අවදි කරන්නයි මේ අවස්ථාව අධ්‍යක්ෂතුමා කිව්වා 6000ක් විතර වගේ කාර්ය මණ්ඩලෙ ඉන්නවායි කියලා. මට හිතෙනවා මේ සුවවිරු ගී දහන 1 කියලා අපි නම් කරමු. අපි මුංචි යෝජනාවක් කරන්න කැමතියි. තව මාස 3-4කට සැරයක් ඒ 6000න් තව මේ වගේ
කොච්චර විකසිත වෙන ගීමල් එක් කරගන්න හැකි වේවිද කියලා. එහින්දා මේක හොඳ ආරම්භයක්. අපිට තව ලැබෙන අධ්‍යක්ෂතුමණින්ගේ වටපිටාවේ තිබෙන රෝහල් වලිනුත් හිල්ලුමක් තියනවා සුවිරු ගී දහන ඒ තැන් වලටත් ගේන්න කියලා. මේක ඔබේ ආරම්භයක්. ඉතින් ඒ නිසා ඒ සතුට අපි මේ මොහොතේ ජාතික ගුවන්විදුලි කඳුරට දෙන එකම ගුවන්විදුලි නාලිකාව තමයි රාජ්‍ය ගුවන්විදුලි නාලිකාව කඳුරට සේවේ. මේ වගේ අලුත් අත්දැකීම් ඔබට බෙදාහදා දෙන්නට අපි නිරන්තරයෙන්ම සූදානම්. මේක ඔබේ ආයතනයක්, ඔබේ තනක්, ඔබ මේන් උපරිම ඵල ප්‍රයෝජන එලා ගන්න කියලා අපි ආරාධනා කරන්න කැමතියි. සුවිරු ගී දහන අපි ඔබට මේ අලුත් අත්දැකීම අඛණ්ඩවම අපේ ගුවන්විදුලි ඔස්සේ ගෙනෙන්නට සූදානම් වෙනවා. හොඳයි, මේ ළඟ ඇරෙයිම ඔබට ගීතේ ගයන්නට ඖෂධවේදී BMKD බණ්ඩාරනායක. හැම පැත්තක්ම නියෝජනය වෙන ලස්සන හඬවල් ඖෂධවේදී බණ්ඩාරනායක. හොඳයි, අපි අහමු මේ සුමියුරු ගී එකතුව ලස්සන සෙනසුරාදා හැන්දෑවේ ජාතික රෝහල් පරිශ්‍රයේ සිට කඳුරට ගුවන්විදුලි ඔස්සේ ගෙනෙන සජීව විකාශනයයි. Thank you.
සොවිරු ගී දහනට අපිට සජීවී විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහක දායකත්වය ලබා දෙන්නේ ඉන්ෆොටෙක් ඉන්ටර්නැෂනල් ආයතනය විශේෂයෙන්ම ඔබට තවත් අලුත් සුභාරංචියක් අපි කියන්න කැමති ඉන්ෆොටෙක් එක මේ වරප්‍රසාදයේ ඔබට හිමි වෙනවා වසර 22කට අධික අධ්‍යාපන ක්ෂේත්‍රයේ පළපුරුද්දක් සහිත ඉන්ෆොටෙක් ඉන්ටර්නැෂනල් ඒසියා කැම්පස් මගින් හඳුනා දෙන කිංග්ස් ජාත්‍යන්තර පාසල දැන් ඔබේ දරුවට හොඳ අධ්‍යාපන කේන්ද්‍රස්ථානයක් බවට පත් කරලා දෙන්න අපි සූදානම් ලංකාවේ එකම සහ ප්‍රථම මේ විශේෂයෙන්ම සෞඛ්‍ය ක්‍රමවේදයන් වලට අනුගත වෙමින් ඒ නව සියලු සෞඛ්‍ය පුරුපුරුදු වලට අනුගත වෙමින් මේ ක්‍රියාත්මක කරන්න සූදානම් වෙන පාසල විශේෂයෙන්ම දරුවන්ගේ උදෑසන සහ දිවා ආහාරය පෝෂණ වේදී විශේෂඥ වෛද්‍යවරයෙකුගේ අධීක්ෂණ යටතේ ලබා දෙන්නට කටයුතු කළ අධ්‍යාපන ආයතනයක් පාසලක් බවට පත් වෙනවා ඒ වගේම තමයි අපි ඔබට මතක් කරන්න කැමති සෞඛ්‍ය ක්ෂේත්‍රෙත් අධ්‍යාපන ක්ෂේත්‍රෙත් ප්‍රවීණයන්ගේ දායකත්වය ඇතිව තමයි අපි මේ පාසල ආරම්භ කරන්නට සැලසුම් කළා තිබෙන්නේ දේශීය සහ ජාත්‍යන්තර විෂය නිර්දේශ දෙකක් මේ තුලින් ආවරණය කරනවා ඒ වගේම නව තාක්ෂණයෙන් පරිපූර්ණ වුණු අංග සම්පූර්ණ අලුත් සුහුරු පන්ති කාමර මේ ජාත්‍යන්තර පාසලට එකතු වෙනවා කිංග්ස් ඉන්ෆොටෙක් ඉන්ටර්නැෂනල් ජාත්‍යන්තර පාසල ඔබට ඔබේ දරුවට හොඳ අධ්‍යාපනික තෝතැන්නක් බවට පත් වෙනවා අපට අද මේ සජීව අධ්‍යක්ීම ගුවන්විදුලිය ඔස්සේ ගෙනෙන්නට දායකත්වය ලබා දෙන්නේ ඉන්ෆොටෙක් ඉන්ටර්නැෂනල් ආයතනයයි ඒ වගේමයි සමන් සඳහන් කරන්න ඕනේ ඉන්ෆොටෙක් ආයතනයෙන් මේ වෙනකොට ඔබට ආයුධ පත්‍රයක් සමග කාඩ් පතක් ලැබෙනවා මේ කාඩ් පත ඔබේ සියලු විස්තර සඳහන් කරලා මේ වේදිකාව ඉදිරිපිට ඉදිරිපිට තියෙන අපේ පෙට්ටියට වහලන්න පුළුවන් එහිදී ඔබට ජයග්‍රහකෙක් හෝ ජයග්‍රහිකාවක් වුණොත් ටැබ් යන්ත්‍රයක් මිලදී ගන්නත් පුළුවන්. ඒ අනගි අවස්ථාව සපයලා දීලා තියෙන්නේ. මිලදී ගන්න නෙමෙයි අපි තෑග්ගක් හැටියට දෙන්නේ. තෑග්ගක් හැටියට දෙනවා. ඉන්ෆොටෙක් ආයතනයේ තමයි ඒ තෑග්ග පිරිනමන්න ඉතාම සතුටින් සහ සූදානම් වෙලා ඉන්නේ. ඔවුන් හැමදාමත් ඔබ වෙනුවෙන් කැපවෙන ආයතනයක් කිව්වොත් නිවැරදි ඉන්ෆොටෙක් ආයතනය. ඒ නිසා ඔය අතර හම්බෙන කූපන් පත නිකන් අමතක වෙවි. ඕක ලියලා නම ගම විස්තර ටිකක් තියෙනවා ඒ ටික ලියලා මේ ඉස්සරහා තියෙන ලස්සන මංජුසාවක් තියෙනවා. ඒ වගේ තන් දෙකක විතර වගේ තියෙනවා මේකට දාන්න. ප්‍රසංගය ඉවර වෙනකොට නිකන් ගෙදර යවන්නේ නැහැ. අපි බලමු කවුද මේ වාසනාවන්තයා. ඕ වාසනාවන්තිය මේ ජාතික රෝහල් භූමියෙන් බිහි වෙන්නේ කියලා. ඒ වගේමයි සමන් මේ අයිදුම් පතේ දුරකථන අංකයක් තියෙනවා. ඒ කියන්නේ අදම ඔබට දැනගන්න පුළුවන් ඔබ ජයග්‍රාහකයෙක් වුණාද ජයග්‍රාහිකාවක් වුණාද කියලා. හොඳයි. ඊළඟ ගායකයා හෝ ගායිකාව වේදිකාවට ගන්න කලින් මං කැමති සින්දු අහන්න නිකන් බෑ. ඔය අත් දෙක ටිකක් උස්සලා අපිට අත්පොල සම් ප්‍රසාදයක් දෙමු. මේ ඔබේ සුවවිරු ගී දහන අපි ඊළඟ ගීතයට එමු. ඔව් 17 වෙනි වාටුවේ කාර්යභාර හෙද නිලධාරි UMAS උඩගෙදර මහතා ඔබටයි ඇරයුම මේ. සදා ඉලන සුසුමන් නිවා
වන්නේ දෝ ඔබ ගැන පැතුම් සිතින් කන්නෙන්න දෝ මඳුළු හසරැල් මවා පසිත ලත උල්දිවා ඔබ ඉන්න මාගේ ළඟ සඳරි මට දෙන්න ආදරේ ඔබගේ හරි විරු ගී දැහනෙන් මීළඟ ඇරයුම ඔබට හේමන්ත රණසිංහ හෙද නිලධාරී සෞඛ්‍ය ප්‍රවර්ධන ඒකකයේ ඒත් එක්කම මතක් කරන්න ඕන මේ වර්ණවත් සැඳෑව මේ ආකාරයට ගෙන එන්න මහගු දායකත්වයක් ලබා දුන්නා ප්‍රධාන විශේෂ ශ්‍රේණියේ හෙද නිලධාරී අනුර ජයමාන්න ඒ වගේම තත්ත්ව කළමනාකරණ ඒකකයේ කාර්යභාර හෙද නිලධාරිනි කමනිද සිල්වා ඔබ සතුටු වෙනවා ඇති මේ සැඳෑව මේ විදිහට සුන්දර වෙනවා දැකීම ඇත්තටම සමන් සඳහන් කරා වගේ තවත් මෙවැනිම වූ සැඳෑවක් අපට ඉදිරියේදීම රස විඳ ගන්න දැක බලා ගන්න හැකියාව ලැබේවි ඔබට ඇරයුම් හේමන්ත රණසිංහ සෞඛ්‍ය ප්‍රවර්ධන ඒකකයේ හෙද නිලධාරී ඔබ ඔබේ හඬ අවදි කරන්නටයි මේ අවස්ථාව ලා පසන්
මට දැනුනේ මීටන් මල්වාරච්චි වේදිකාවට ආවා වගේ කියලා. හේවන්තල වගේ හෙද නිලධාරින්ගෙන් කවුද අප්පා හෙදකම් වෙදකම් ඒවා ගන්න අකමැති වෙන්නේ. බොහොම ලස්සනයි හේවන්ත බොහොම ස්තුති අපේ සුවිරු ගී දහන රසවත් කරන්නට හැඩ වැඩ කරන්නට ඔබ ලබා දුන දායකත්වයේ සුවිරු ගී දහන ජාතික රෝහල අපි හඳුනා ගන්න අපූර්ව සම්පත් තමයි මේ. අධ්‍යක්ෂතුමාටත් ඒ වගේම මේ කාර්ය සංවිධානය කරපු අපේ සුභ සාධක සංගමයට මේ සෑම සියලු දිනාටම අපේ ස්තුතිය අපි පුද කරලා ජාතික ගුවන් විදුලිය වෙනුවෙනුත් ඒ වගේම අමුතු ක්‍රියේෂන් ආයතනය ඉන්ෆෝටෙක් ඉන්ටර්නැෂනල් ආයතනය මේ ආදී සියලු ආයතන වෙනුවෙන් අපි ස්තුතිවන්ත වෙනවා. දහස් ගණනක් අපේම ආදරණීය ජනතාව ලංකාවේ අස්සක් මුල්ලක් නායර හැම කොනකින්ම එන අපේ ජනතාව සුවපත් කරන ඔබ අද පැයක් දෙකක් තුනක් වෙන් කරගෙන අපිත් එක්ක මේ විදිහේ අලුත් අත්දැකීමක් බෙදා ගන්න. සමන් ඒ වගේම තමයි දැන් ජාතික රෝහලට මහනුවර ජාතික රෝහලට එන රෝගියෙක් හරි අමාරුවෙන් එනවා වෙන්න පුළුවන්. ඊට පස්සේ මොවුන්ගේ මේ හෙදකමත් එක්ක මොවුන්ගේ මේ සරල බව ඒ වගේම තමයි මොවුන්ගේ මේ ගායන හැකියාව සමහර වෙලාවට ඔවුන්ටත් මේ බෙහෙත් දෙන ගම සින්දු කියමින් දෙනවා වෙන්න පුළුවන් ඖෂධෙම. හොඳයි. සුවිරු ගී දහනෙන් අපි බලමු අපිට ඒ වගේ තව ලස්සන හඬවල් එක් කරගන්නට හැකි වේවි. අපේ ගුවන්විදුලි වාද්‍ය වෘන්දය කඳුරට ගුවන්විදුලියේ විශාරද මල්ලව බණ්ඩාර ප්‍රමුඛ दर्शन प्रदीप निरोशन बुद्धि दीलक सुदेश ठिरोन मेसियलु दिन आमेकट एकतु वेच्ची सुविरु गीदहन ओबट एकतु करन संगीत कंडायमट देन्न पुलुवां होंदम प्रसादय तमाई बोमस्तुति स्तुति होंदाई अपि एनवा इलंग गीतेट होंदाई मे इलंग गीते समूह गायनयक मे समूह गायन इदिरिपत करन्ने प्रधान शल्यागार हेदनिलधारिणी समंति कुमारी එවගේම ප්‍රධාන ශල්‍යාගාර හෙදනිල දහරිනී ප්‍රියංගනී අබේසිංහ සෞඛ්‍ය අධ්‍යාපන ඒකකයේ සෞඛ්‍ය කාර්ය සහායක කුමුදු කුමාරී වනික සූර්ය වාටු අංක 3 උපස්ථායක අර්ජුන රණවීර සෞඛ්‍ය කාර්ය සහායක ආර් ආර් එම් චන්ද්‍රා ඔබ සියලු දෙනාටම ඇරයුම ඔබේ ගීතය මේ වේදිකාවේ ගයන්න.
සුවිරුගී දහනට අපේ කාර්ය මණ්ඩලයේ සහෝදරයින් කිහිප දෙනෙක් එකට එකතු වුණු ලස්සන අලුත් අත්දැකීමක්. මේ සුවිරුගී දහන ජාතික ගුවන්විදුලියෙන් කඳුරට සේවය ඔස්සේ ඔබට සජීවීව විකාශනය කරන අපි FM 91.1 107.3 107.5 තරංගමාලාවන් ඔස්සේ එවැගේම SLBC සහ රේඩියෝ ගාර්ඩන් කියන මොබයිල් ඇප් පහසුකම් ඔස්සේ ඔබට අපි මේ ප්‍රසංගය අහන්නට ඉඩ කඩ සලසලා දීලා තිබෙනවා. මේ කාර්ය සඳහා අපට අනුග්‍රහක දායකත්වය ලබා දෙන්නේ InfoTech International ආයතනය. ඉතින් මට හිතුණා පුංචි වෙලාවකට InfoTech International ආයතනයේ අපේ කළමනාකර අධ්‍යක්ෂතුමා අජිත් දල්විස් මහත්මයා මේ අවස්ථාවට එකතුල වෙනවා. අජිත් මහත්මයා මම මොහොතකට ඔබට ආරාධනා කරනවා වේදිකාවට. විශේෂයෙන්ම InfoTech International ආයතනයේ ආදරණීය හිතවතුනි අපි ඔබට මතක් කරන්න කැමතියි මේ කන්ද උඩරට අපේ අලුත් ආරේ වැඩ කටයුතු වලට දායකත්වය දෙන අලුත් විදියට හිතන හොඳ නායකත්වයක් තමන්ගේ කාර්ය මණ්ඩලයත් එක්ක. අජිත් මහත්මයා අද මා විශ්වාස කරනවා ඔබ අපිත් එක්ක විවිධ වැඩවලට දායක වුණු අයෙක්. මම කැමතියි දැනගන්න අද මේ අලුත් අත්දැකීම ගැන මොකද හිතන්නේ කියලා. සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. රෝහල් අධ්‍යක්ෂකතුමනි, නියෝජ්‍ය අධ්‍යක්ෂකතුමිය ඇතුළු රෝහල් සුබසාධක සංගමයේ සියලුම නිලධාරීන් ඇතුළු හෙද නිලධාරිනි, එවැගේම අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂක අතුල ජයවර්ධන මහතා ඇතුළු සියලු දෙනාගේම අවසරයි. ඇතරම් මුලින්ම මම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව ලබා දීම පිළිබඳව InfoTech International Asia Campus එකට. මම දන්නවා හැමදාම ගුවන්විදුලි සංස්ථාවේ කඳුරට සේවය නිර්මාණාත්මකව දෙයක් කරනවා. එතෙන්දී හැම වැඩකදීම අපි පිටිපස්සෙන් ඉඳලා තියෙනවා. අපිට දායකත්වය දෙන්න වාසනාව ලැබිලා තියෙනවා. ඉතින් මං හිතන්නේ පහුගිය අමාරු කොවිඩ් කාල සීමාව තුළ මං හිතන්නේ අපි හැමෝම ගොඩක් මානසිකව පීඩනයක හිටියේ, ශාරීරික පීඩනය කෙසේ වෙතත්. ඉතින් මං හිතන්නේ මේ දේවල් නිදහස් කරගන්න මේ ලැබිච්ච අවස්ථාව මං හිතන්නේ ගොඩක් වටිනවා. මහනුවර සේවයේ අලවි කළමනාකරු අපේ ඉන්දික විජේසිරි මහත්මයා හැමදාම අලුත් දේවල් මේ පරිසරයට ගේන එක්කෙනෙක්. ඉතින් අපි දැක්කා කඳුරට සේවයේ නායකත්වයත් මේකට හැම වෙලේම අවස්ථාව දෙනවා. ඒත් එක්කම මහනුවර රෝහලේ සුබසාධක සංගමය මේ සීමාවෙන් පිට හිතලා ඒ කියන්නේ අවුට් ඔෆ් බොක්ස් හිතලා මේ වගේ දෙයක් ආරම්භ කිරීම මං හිතන්නේ අනිකුත් රජයේ ආයතන වලටත් ලොකු ආදර්ශයක් වෙයි. ඉතින් InfoTech ආයතනය වෙනුවෙන් කොවිඩ් කාල සීමාව තුළ තමන්ගේ ජීවිතේත් පරදුවට තියලා අපි හැමෝම වෙනුවෙන් ජනතාව වෙනුවෙන් ඔබ කළ සේවය මේ අවස්ථාවේ අගය කරන්න මං අවස්ථාවක් කරගන්නවා. එවගේම අපි හෙද ශ්‍රේෂ්ඨයේ උපාධි පාඨමාලා ආරම්භ කරලා තියෙනවා. මං හිතන්නේ ඒ සම්බන්ධව පැහැදිලි කිරීම කරා. ඉතින් දැනුමෙන් සන්නද්ධව ජාත්‍යන්තර මට්ටමට ලංකාවේ හෙද වෘත්තිය ඔසවා තබන්නට අප යම්කිසි දායකත්වයක් දෙන්න වාසනාව ලැබලා තියෙනවා. මං ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම නැවත සැරයක් ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව ලබා දීම පිළිබඳව ඔබ සියලු දෙනාට බොහොම ස්තුතියි. සුති InfoTech International ආසියානු සරසවිය, එවැගේම InfoTech ජාත්‍යන්තර පාසල, එහි නායකත්වය අජිත් දල්විස් මහත්මයා, අලුත් පරම්පරාව නියෝජනය කරන අලුත් අපේ සහෘදෙක්, ඔබට බොහොම සුබපතනවා අපි මේ වගේ කාර්යයන් එක්ක අපිත් එක්ක අත්වල් බැඳ ගන්නවාට. මම අවස්ථාවේදී බොහොම ආදරයෙන් මේ කාර්යයට පිළිගන්නවා කැන්ඩි සිටි සෙන්ටර් ආයතනයේ පාරිභෝගික සේවා ජ්‍යෙෂ්ඨ කළමනාකාර මාධව ජයසිංහ මහතා අපිත් එක්ක මේ කටයුත්තට එකතු වෙනවා. අපි මාධව ජයසිංහ මහතාත් මොකද විශේෂයෙන්ම කඳුරට ගුවන්විදුලිය අපේ මේ විශේෂ කටයුතු සිදු කරද්දී ඔබ දකිනවා ඇති KCC ආයතනයේ දෙවනි මහලේ කඳුරට ගුවන්විදුලිය විශේෂ විකාශන මැදිරියක්, ඉතාමත්ම අලංකාර වුණු මැදිරියක්. කැන්ඩි සිටි සෙන්ටර් ආයතනයේ සභාපතිතුමන් තුසිත විජේසේන මැතිතුමාගේ සංකල්පයකට අනුව අපි ස්ථාපිත කළ තැන එතනත් ඔබට විවෘතයි. අපි අධ්‍යක්ෂතුමා හැම KCC සොඳුරු සඳෑවට වැඩසටහන් වලට සහභාගී වුණා. එතනත් ඔබට විවෘතයි මේ වගේ අලුත් අත්දැකීම් වලට. එහෙමනම් අද
ජාතික රෝහල් පරිශ්‍රයේ සිට සුවබිරු ගීත හැන කඳුරට ගුවන්විදුලි ඔස්සේ සජීවීව ගෙනෙද්දී අපේ ජාතික රෝහලේ සහෘද කාර්ය මණ්ඩලයයි ගීතවත් වෙන්නේ. දැන් ටිකක් ගීතයකත් වෙනසක් වුණොත් හොඳයි කියලා හිතනවා ආරියෝ. අනිවාර්යෙන්ම සමහර අනිත් එක තමයි දැන් සංගීතය ගැන කතා කරද්දී භාෂාවේ කිසිම ගැටලුවක් නැහැනේ අපි ගීත රස විඳිනවනේ. ඒ නිසා මා හිතන්නේ අපි ඊළඟට ආරම්භ කරන්න සූදානම් වෙන්නේ හින්දි ගීතයක් ගායනා කරන්න. ඒ ආරම්භය ඔබටයි වෛද්‍ය පර්යේෂණ තාක්ෂණ විද්‍යාඥ GADPK ද සිල්වා.
සුවවිරු ගී දැහැනෙන් මීළඟ ගීතය ගයන්නට ඇරයුම් ඔබට මහජන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෛද්‍ය අරුණ ජයසුන්දර මා හිතන්නේ කඳුරට සේවයත් එක්ක ඉතාමත්ම සම්බන්ධව වැඩ කටයුතු කරන වෛද්‍යවරයෙක් අද දවසේ ඔබේ හඬ අවදි කරන්නට වේදිකාව සූදානම් අහසට අඳුර දී මලක් නම් පිළිහෙන්න තිබුණා කටු අගට ලස්සන නොදී සඳක් නම් බැස යන්න තිබුණා හනන අහසට අඳුර දී ලිහෙන්න තිබුණා කටු අගට ලස්සන නොදී පරවි උදකින් විලඳ දුන්නට ඉරවියක වලදන්නේ නෑ කඳුළු බිඳුවක රැඳෙන ගින්දර සිනහවක් හඳුනන්නේ නෑ සඳක් නම් බැස යන්න තිබුණා හඬන අහසට අඳුර දී කටු අගට ලස්සන නොදී ඔලොව සූලද සියලු දුක සැප අහස් තලයෙහි හිමි වුනේ පොළොව තලයට අහස දුර බව හිතන්නේ ඇයි මිනිසුනේ සඳක් නම් බැස යන්න තිබුණා හඬන අහසට අඳුර දී මලක් නම්
කිලිහෙන්න තිබුණා කටු අගට ලස්සන නොදී සඳක් නම් වැස්ස යන්න තිබුණා හඳන අහසට අඳුරදී කටු අගට ලස්සන නොදී වෛද්‍ය අරුණ ජයසුන්දර මහතා මට හිතෙනවා වෛද්‍ය වීට ඉන්න කාලේම කොහොම ඉල්ලුමක් තියෙන්නේ නැද්ද කියලා මේ හඬට රොහන් ශාන්ත බුලේගොඩගේ හඬ කොච්චර අපූර්වද අද ජාතික රෝහල් මේ අවට හැම තැනකම සිසාරා රැව් පිළිරැව් දෙනවා ડોક્ટર ගීත ගායනා කරනකොට ලස්සන පණිවිඩයක් අපේ අමුතු ක්‍රියේෂන් ආයතනයේ මේ කටයුත්ත බොහොම වෙහෙස මහන්සියලා සියල්ල සංවිධානය කරන්නේ මේ එහා මෙහා කඩිනමින් දුවන මේ තරුණයා අනුජ දයාරත්නගේ කණ්ඩායම තමයි අමුතු ක්‍රියේෂන් ආයතනයේ අනුජ මට අවිල්ලා කියනවා දැන් මේ වෙනකොට YouTube ඔස්සේ 1000කට වැඩි පිරිසක් දැන් නරඹමින් ඉන්නවායි කියලා මේ ප්‍රසංගය දැන් ඒ අය ලියනවා ලැබෙන ප්‍රතිචාර දහහකට වැඩි සංඛ්‍යාවක් දැන් මේ වෙනකොට YouTube ඔස්සේ ප්‍රසංගය නරඹනවායි කියලා. ඉතින් ජාතික රෝහලේ සුවවිරු ගී දහන මා හිතනවා අපිට හරි සතුටුයි මේ පළමු අත්දැකීම ජාතික ගුවන්විදුලියෙන් කඳුරට ගුවන්විදුලිය ඔස්සේ අපි ඔබට සමීප කරන්නේ අමුතු ක්‍රියේෂන් ආයතනය අපට ඒ සඳහා පූර්ණ දායකත්වය මේ සජීව විකාශනය සඳහා InfoTech International ආයතනයෙන් අපිට ලබා දෙන්නේ ජාතික රෝහලේ ඔබ සියලු දෙනාම එකට එකතු වෙලා කරන මේ මාහිඟි සත්කාරය මේක කොච්චර සුවදායක හැන්දෑවක්ද කියලා හිතනවා ගීතයේ මිහිරියාව සවන්පත් අතරේ රැඳෙනකොට අපි තව කීප දෙනෙක් ඉන්නවා ගයන්න සූදානමින් මීලංග ඇරයුම සුවවිරු ගී දැහනේ වේදිකාවේ ගීතය ගයන්න ඉෂානි දිල්රුක්ෂි සෞඛ්‍ය කාර්ය සහායක විකලාංග ශල්‍යාගාරේ ඉෂානි දිල්රුක්ෂි ගීත කෝකිලාවිය ගායනා කළ ගීතය අද ගයන්නේ ඉෂානි දිල්රුක්ෂි Thank you. So yeah.
බොමු සුති සංගීත විශාරද මල්ලව බණ්ඩාර සංගීතයේ මෙහෙවීම සහ গিටාර් වාදනයෙන් සුබිරි ගී දහනට මේ සත්සර රටාවන් ඔබට මෙහෙවන්නේ වයලීනෙන් සංගීත විශාරද දර්ශන කරුණාතිලක ලීඩ් গিටාරෙන් ප්‍රවීණ වාද්‍ය ශිල්පී ප්‍රදීප් කුමාර බටනලා සහ සැක්සෆෝන් සංගීත විශාරද නිරෝෂන් ප්‍රියදර්ශන කීබෝඩ් වාදනයෙන් ප්‍රවීණ සංගීතවේදී දර්ශන බෝධිකොටුව සහ සංගීත විශාරද බුද්ධි සමීර බේස් গিටාරෙන් ප්‍රවීණ සංගීත ශිල්පී දීලක සංජීව තබ්ලා වාදනයෙන් ප්‍රවීණ සංගීත ශිල්පී සුදේෂ් ප්‍රසංග වීරසිරි මේ සියලු දෙනා වෙනුවෙන් ශබ්ද පරිපාලන කටයුතු ජගත් සමරකෝන් සමගින් කිරෝන් රත්න කුමාරගෙන් ආලෝකකරණය මාස් එන්ටර්ටේන්මන්ට් ආයතනයේ මේ සියල්ලගෙන් අලංකృత වුණු ජාතික රෝහල් පරිශ්‍රයේ මේ ලස්සන වේදිකාව සුවවිරු ගී දහනට වෙන්නුණු වේදිකාව අද අපේ සෑම අංශයක්ම නියෝජනය කරන කාර්ය මණ්ඩලයේ සුවවිරුව තමන්ගේ නිසග හැකියාවන් තමයි මේ ගුවන් තරංග මාලාවන් ඔස්සේ මේ ඈත හැම තැනකම කඳුවළලු සිසාරා හැම තැනකම දැන් රැව් පිළිරැව් දෙන ගී ප්‍රසංගයේ බවට පත් වෙලා තියෙන්නේ ඒ වගේමයි සමන් සමහරුන්ට හිතෙනවා ඇති අනේ මටත් වේදිකාවට ගිහිල්ලා ගීතයක් කියන්න තිබුණා නම් කියලා මොකද අද දවසේ ගීත කිහිපයක් විතරයිනේ රස විඳින්න ඉඩ කඩ ලැබෙන්නේ අපිට කොහොම නමුත් තවත් වාරයක් මේ වගේම සුවවිරු ගී දහනක් අපි ඔබට සමීප කරන්න ජාතික නාලිකාව ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ කඳුරට සේවයේ සමග සම්බන්ධ වෙලා මහනුවර ජාතික රෝහලේ සුබ සාධක සංගමයත් එකතු වෙලා නැවතත් සූදානම් මේ වගේම වැඩසටහනක් ඉදිරියේදී ඉදිරිපත් කරන්න එහිදී ඔබට ඒ සඳහා අවස්ථාව ලැබෙවි. ඊළඟට අපි ආරාධනා කරන්නේ ඔබට පිළිකා ශල්‍ය වෛද්‍ය විශේෂඥ වෛද්‍ය හර්ෂ පෙරේරා.
දෙකෙන් ජීවිත කීයක් නම් සුවපත් වෙන්නට ඇද්ද මේ හනින් තව කී දහහක් දැන් මේ හැන්දෑවේ මනසින් සුවය විඳින්නට ඇද්ද පොමස්තුති වෛද්‍යතුමනි මේ හැමෝගෙම අලංකාර වෙච්චි හැමෝගෙම එකට එකතු වෙච්චි සුවවිරු ගී දහන ඊටාම සුන්දර කටයුත්තක් මේ සුන්දර කටයුත්ත මේ විදිහට සංවිධාන කරන්න මා හිතනවා ඉරෝෂා අපිට ඇත්තටම මේ කාර්යයේදී ලෝකදායකත්වයක් දුන්නු විශේෂ චරිත දෙකක් අපි මොකද ඒ දෙදෙනා පිළිබඳව සඳහන් කළ යුතුමයි මොකද මේ හැමෝම එකට එකතු කරගෙන හැමෝගෙම සහයෝගය අරගෙන මේ කටයුත්ත හරිම අඩුවක් නැතුව අපිට අඩුවක් දැනෙන්නේ නැති වෙන විදිහට සංවිධානය කරන්න ලෝකදායකත්වයක් ගත්තා මහනුවර ජාතික රෝහලේ ප්‍රධාන විශේෂ ශ්‍රේණියේ හෙද නිලධාරී අනුර ජයමාන මහතා ඒ වගේම තමයි තත්ත්ව කළමනාකරණ ඒකකයේ කාර්යභාර හෙද නිලධාරිනී කමනී ද සිල්වා ඔබ දෙදෙනාගේ දායකත්වය එහෙම නැත්නම් ඔබ දෙදෙනාගේ හිතේ පැලිපැදියන් වුණු මේ සිහිනේ තමයි මේ විදිහට සුව විරුගී දැහන නමින් මේ විදිහට රස විඳින්න අපට ඉඩ කඩ සලස්වුවේ ඔබ දෙදෙනාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ප්‍රධාන විශේෂ ශ්‍රේණියේ හෙද නිලධාරි අනුර ජයමාන් ඒ වගේම තත්ත්ව කළමනාකරණ ඒකකයේ කාර්යභාර හෙද නිලධාරිනි කමනිද සිල්වා හොඳයි සුවිරුගී දහන අපේ සජීව ගුවන්විදුලි විකාශනයේ සඳහා ඉන්ෆොටෙක් ඉනුරේෂනල් ආයතනයේ අපිට ප්‍රධාන අනුග්‍රහක දායකත්වය ලබා දෙද්දී ජාතික රෝහල වෙනුවෙන් මේ කාර්යය සංවිධානය කර ගැනීමේදී අපි අමුතු ක්‍රියේෂන් ආයතනයටත් තව විශේෂ දායකත්වයක් ලබා දුන්නු සත්කාරක දායකත්වය අනුරාධපුර කාටගස්සිගිලිය හුරුළු සෙවන හෝටලේ අනිල් විජේසූරිය මහතාට ඒ වගේම අපේ කන්දෝඩු රට මේ වගේ කාර්යයන්වලදී නිරතුරුවම අපිත් එක්ක අත්වල් බැඳගෙන ඉන්න අපේ සහෘදෙක් හිතවතෙක් ටෙලිපික්ස් ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂතුමා නිමල් පීරිස් මහතාට එවගේම රෝහල් සුබසාධක සංගමේ අලිවිසල් කළමනාකරු ආර්.එස්. මිනුවන් තිලක මහතාටත් ජාතික රෝහලේ හයිලන් කිරිහලේ කළමනාකරුතුමාටත් අපේ ස්තුතිය මේ අවස්ථාවේදී පුද කරනවා. හොඳයි සබන් අපි ඉක්මනින්ම යන් මීළඟට වේදිකාවේ ගීත ගයන්න ආරාධනා ලබා දෙන්න. ඒ තමයි සෞඛ්‍ය කළමනාකරණ සහකාර JMN සඳමාලි. සඳමාලි ඔබටයි ඇරයුම ඔබේ හඬ අවදි කරන්න. Thank you.
ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව කඳුරට සේවයේ සහ මහනුවර ජාතික රෝහල සුබසාධක සංගම එක්ව ගෙන එන සුවවිරු ගී දැහන සමගින් ඔබ රැඳෙන්නේ 98.1 107.3 107.5 තරංග මාලා ඔස්සේ වගේම SLBC සහ රේඩියෝ ගාඩ් ජංගම දුරකථන යොදවම ඔස්සේ ඔබට පුළුවන් අපව ශ්‍රවණය කරන්න මේ වන විටත් අපිට අනුජ ක්‍රියේෂන් අනුජ ප්‍රමුඛ ක්‍රියේෂන් අනුජ ක්‍රියේෂන් අමුතු ක්‍රියේෂන් අපට සඳහනක් කරනවා මේ වන විටත් දහසකට වැඩි පිරිසක් මේ නරඹනවායි කියලා එයත් සතුටට කාරණාවක් ඒ වගේමයි ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ජාතික නාලිකාව කඳුරට සේවයේ වාදක වෘන්දේ සමග බීලඟට ගීත ගයන්නට ඇරයුම ඔබට වකුගඩු දෙඩි සත්කාරයකගේ හෙද නිලධාරිණී යූජී ශාලිකා ප්‍රියදර්ශනී බොහොම ස්තුතියි යූජී ශාලිකා ප්‍රියදර්ශනී හෙද නිලධාරිණී වකුගඩු දෙඩි සත්කාරගේ ඒකකයේ සිට අද ගීතේ ගායනා කරන්න වේදිකාවට පැමිණියට මීළඟ ඇරයුම ඔබට
ස්නායු ශල්‍ය ලේකකේ හෙද නිලධාරි ඩීසී නුවන් ගුණසේකර ඔබටයි ඇරයුම ඒ වගේම තමයි මා සඳහනක් කළා දහසකට අධික පිරිසක් මේ වන විටත් YouTube චැනලය නරඹමින් ඔවුන්ගේ අදහස් අපට ලබා දෙනවා එහෙමනම් නුවන් ගුණසේකර ඔබට අවස්ථාව මොසති සොවිරු ගී සඳව දැන් අපි ඔබේ දහස් ගණනක් අතරින් කලින් වට දෙක තුනකදී පූර්ව ගැයුම් වලට ලක් වෙලා හඬ පරීක්ෂණ වලට ලක් වෙලා අපේ මල්ලෝ මහත්මයා ඇතුළු මේ කණ්ඩායමම ඇවිල්ලා මම දන්න ආකාරයට රෝහල තුලදීම මේ කටයුත්ත මුළු මනින්ම පූර්ව සූදානමකින් යුක්තව සලසුම් කරපු දෙයක් ඒ නිසාම අද ඒ දහස් ගණනක් අතරින් ඔබේ හිතවතුන් කිහිප දෙනෙක් මේ වේදිකා ගත වෙන්නේ අපිට කොම ලස්සන අත්දැකීමක් ජාතික රෝහලෙන් මුළු රටටම පිරිනමන්නට හැකියාවක් ලැබෙනවා කඳුරට ගුවන්විදුලි ඔස්සේ අපි විශ්වාස කරන්නේ මේ කාර්යය මැදම පළාතේ තව බොහෝ තැනකට මේ අත්දැකීම බෙදා හදා දෙන්නට හැකි වේවි කියලා
අපි ඒ සියලු කාර්යයන් සාර්ථක කර ගැනීම සඳහා අපට සහයෝගය ලබා දුණු ජාතික රෝහලේ අධ්‍යක්ෂතුමා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයට අපි ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අද මේ රෝහලේ නේවාසිකව ප්‍රතිකාර ලබන සියලුම දෙනාට එක්මන් සෝය ප්‍රාර්ථනා කරනවා. අපි මේ සියලු කාර්යයන්ගෙන් අපේ මානසික ශක්තිය වර්ධනය කර ගන්නට කරන ප්‍රයත්නයක්. ඒක හැම දිනාගම හිත තුළ තියෙන ඒ වගේ හරිම ලස්සන අදහස් ගොන්නක්. ජාතික ගුවන්විදුලියෙන් අපි එවැනි කාර්යයකටයි එක්වන්නේ. ඉන්ෆොටෙක් ඉන්වෙස්ෂනල් ආයතනය අපිත් කත්වල් බැඳගෙන අමුතු ක්‍රියේෂන් ආයතනයේ මේ තරුණ පිරිස ඔබ වෙනුවෙන් මේ කටයුතු සංවිධානය කරනවා. ජාතික රෝහලේ සුබ සාධක සංගමයත් එක් කර ගනිමින් ඔබ වෙනුවෙන් අද මේ වාද්‍ය වෘන්දයේ වේදිකාවේ ඉන්න මේ සියලු දෙනාම අපේ පළාතේ අපිට ඉන්න සම්පත් විශාරද මල්ලව බණ්ඩාර ප්‍රමුඛ, අපේ සංගීත කණ්ඩායම වයලීනින් සංගීත විශාරද දර්ශන කරුණාතිලක, ලීඩ් ගිටාරින් ප්‍රවීණ වාද්‍ය ශිල්පී ප්‍රදීප් කුමාර, බටනලා සහ සැක්සෆෝන් විශාරද නිරෝෂන් ප්‍රියදර්ශන, කීබෝඩ් වාදනයෙන් ප්‍රවීණ සංගීතවේදී දර්ශන බෝධිකොටුව සහ සංගීත විශාරද බුද්ධි සමීර, එවැගේම වේස් ගිටාරින් ප්‍රවීණ සංගීත ශිල්පී දීලක සංජීව, ඩ්‍රම්ස් වාද්‍ය ශිල්පී ප්‍රවීණ වාද්‍ය ශිල්පී සුදේශ් ප්‍රසංග, එවැගේම තබ්ලා වාදනයෙන් ප්‍රවීණ සංගීතවේදී සංගීත විශාරද සමීර රත්නායක අපිත් එක්ක එකතු වෙලා ඉන්න අපේ සහෘදයින්, ශබ්ද පරිපාලනයේ ජගත් සමරකෝන් සමගින් ටිරෝන් රත්නකුමාර්, ආලෝකකරණයෙන් මාස් එන්ටර්ටේන්මන්ට් අපට දායකත්වය ලබා දෙන්නේ. සුවිරි ගී දහන ඉන්ෆොටෙක් ඉන්වෙස්ෂනල් ආයතනයෙන් අපට අනුග්‍රහය ලබා දෙන වශයෙන් මම හිතන්නේ දැන් මේ මංජසා දෙකම හොඳටම පිරලා තියෙන්නේ. තව කාගේ හරි අතේ අමතක වෙලා හරි තියෙනවා නම් අර අපි දුන්න පත්‍රිකාව ඒක මතක් කරලම ඒකේ තියෙන විස්තර ටික ලියලා මේ මංජසාවකට දාන්න. අපි ටැබ් පරිගණකයක් ටැග්ගක් හැටියට දෙනවා ඉන්ෆොටෙක් ඉන්වෙස්ෂනල් ආයතනයෙන්. ඒ වගේම ටික වෙලාවකින් තව තෑගි බොහොමයක් ලබා දෙන්න සූදානම් ඉන්නවා. අපේ ටෙලිෆික්ස් ආයතනයේ කලමනාකාර අධ්‍යක්ෂතුමත් ඉන්නවා. නෙවල් පීරිස් මහත්මයා තව විශේෂ ත්‍යාග පිරිනැමීමකුත් කරන්න සූදානම්. හොඳයි, එහෙමනම් තව ගීත කිහිපයක් ඔබේ ආදරණීය සහෝදරයන් එකතු වෙලා ඉන්නවා අහන්න සූදානමින්. මම ඊළඟට ආරාධනා කරන්නේ වේදිකාව ඔබටයි සෞඛ්‍ය කාර්ය සහායක ජී.ඩී. රත්නායක. ආදරේ මහත විමනේ ආලති
බල ඔබ කවුද ලඳේ जयवर्धन महता मोदकट आराधना करेदिका ක්‍රීඩාවත් අවිත් එක්ක නිරතුරුවම අපේ ගුවන්විදුලියත් එක්ක සම්බන්ධකම් පවත්වමින් නිරෝගිමත් පුද්ගලයෙකු දරුවෙකු බිහි කරන්න පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් අපිට ලොකු සහයෝගයක් ලබා දෙමින් මේ හැම කාර්යයකදීම අපිට සහයෝගය ලබා දෙනවා පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ ක්‍රීඩා අධ්‍යක්ෂතුමා අතුල ජයවර්ධන මහත්මයා අධ්‍යක්ෂතුමනි මා කැමති මේ කාර්ය පිළිබඳව ඔබෙන් පුංචි අදහසක් දැනගන්න මේ සියලු දෙනාට මේක බොහොම වටේවි රෝහල් අධ්‍යක්ෂතුමා ඇතුළු සිල් දෙනාගේ අවසරයි මම හිතන්නේ අපි දකිනවා සෞඛ්‍ය අධ්‍යාපනයේ මේ හැම කාර්යයක්ම ඉදිරියට ගෙන යන්නට දායකත්වය දක්වන ආයතනය තමයි කඳුරට ගුවන්විදුලිය මේ ගුවන්විදුලිය සමග කරන හැම වැඩසටහනක්ම සාර්ථක වුණා ඒ වගේ සාර්ථක වූ වැඩසටහනක් කියලා මට මේක හඳුන්වන්න පුළුවන් ඒ වගේම අධ්‍යාපනය සමග කරපු කරන හැම කටයුත්තකදීම අපිට දායකත්වය දක්වන ඉන්ෆෝටෙක් ආයතනය ඒ ආයතනයත් කඳුරට FM ආයතනයත් විත හැම විටකම ආරම්භ කරා නම් වැඩක් මම හිතන්නේ ඒක අතිසාර්ථක වුණා. ඒ වගේම අපි යුද්ධය ජය ගන්න වෙලාවේ අපි කතා කරේ රණවීරෝ ගැන. මේ වෙලාවේ අපි කතා කරනවා සුවවීරෝ ගැන. මම හිතනවා අපිට අත්‍යවශ්‍ය මොහොතක ඔවුන්ට උපහාරයක් දක්වන්නට මේ කරන්නා වූ කාර්ය ඉතාමත් ප්‍රශංසනීයයි. මේ සඳහා කැපූ රෝහල් අධ්‍යක්ෂතුමා ඇතුළු ඒ සැමටම මාගේ ස්තුතිය පුද කරනවා. ඒ වගේම අපි අගේ කොට සලකනවා අධ්‍යාපනයේ හැම විටම හැම තැනම අපි එකට අත්වැල් බැඳගෙන කරන්නා වූ කාර්යයන් තුල රෝහල් කාර්ය මණ්ඩල ඒ වගේම සෞඛ්‍ය සේවය අපිත් එක්ක නිතරම අත්වැල් බැඳගෙන ඉන්නවා. ඒනි සමාහිතන්නේ ඔබ ආයතනය ඒ වගේම සියලුම ආයතන එක්ව කටයුතු කිරීමත් මම හිතන්නේ මේ වෙලාවේ සුවවිරුවන්ට කරන්නා වූ ලොකු මෙහෙයක්. ස්තුති. අපේ පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ ක්‍රීඩා අධ්‍යක්ෂතුමා අතුල ජයවර්ධන මහත්මයා මේ අවස්ථාවට එක් වෙලා ආරම්භක අවස්ථාවේ ඉඳලා මා පිට කරන් දීලා අපිට ලොකු ශක්තියක් ධෛර්යයක් ලබා දුන්නා බොහොම ස්තුති අධ්‍යක්ෂතුමනි අතරම මේ කාර්යය සාර්ථක කර ගැනීම සඳහා විවිධ ආයතන වලින් විවිධ සංවිධාන වලින් රෝහලට අනුබද්ධ බොහෝ දෙනෙක් බොහෝ විවිධ ආයතන අපිත් එක්ක මේ කටයුතර සහයෝගය ලබා දුන්නේ සීල දෙනාටම ස්තුති ඒ අතරේ ජාතික රෝහලේ මේ කාර්යයට රෝහල වෙනුවෙන් විශේෂ දායකත්වයක් විශේෂ සහයෝගයක් ලබා දීලා තිබෙනවා ක්‍රිටිකල් සෙකන්ඩ් ඕස්ට්‍රේලියන් ආයතනය අපි මේ මොහොතේ ප්‍රතිවේදීව සිහිපත් කරනවා ඒ ලබා දුන්න දායකත්වයට අපේ ස්තුතිය ගෞරවයත් මේ අවස්ථාවේදී පුද කර සිටිනවා
දැන් අපි අවසාන භාගයට ඇවිල්ලා ඉන්නේ තව ටික වෙලාවයි තියෙන්නේ ඔව් ඒ නිසා වෙන්න අපි ආරාධනා කරමු මේ ගීතය ගයන්න ජීජි මදුරංග බණ්ඩාර සෞඛ්‍ය කාර්ය සහායක ජීජි මදුරංග බණ්ඩාර ඔබේ අවස්ථාව මා හිතන්නේ දැන් මේ අවසානයේ නිසාම සමන් ටිකක් වේග රිද්මේ ගීතයක් තමයි ගයන්න සූදානම් වෙන්නේ හොඳයි එහෙමනම් මදුරංගට බලමු කොහොමද ලස්සන ප්‍රතිචාරය ආයි මත්තරයක් සුති वंतिये मागे प्रेम कतावे ऐ दो मट पैवे मल मद हासे दस सना सित यत कोल कता रूप शिया वासी तो मत कला आधरे पता बेन सिता सिता मावे सयन जीविते की अतनी तिंगा माला नोया किसी दादाला नोया आदरे पता बेन सीता सीता मावे सयन आदरे त आदरे सुतन देत पाम आदरे नमी सदहानगी अरुवकुन तिदुगेन किरुहा दिली कुसुमकुन तिदुदेन सितहा बैंदी मगे लोके मतलंग समदाम सनसन लंदे पिंबर सुदुलंदुने ने माहंड वन्ने नंगो बैंदी आदरे पिंबंतिये मागे प्रेम कतावे ऐ दो मट पैवे मल मत हासे दस सला सित यत कोल कता रूप शिया मासी तो मतु कला नवी दुल मले सुवंद कुंद रायन किंदुरं मन रंजना मन माल हितता मन बाव हैगु मन तिरे सुंदर बतलंदी एहा नलगने खवदा संदे हैंगिला तुम बंतिये मागे प्रेम कतावे है दो मट पैवे मल मत हासे दस सला सित यत कोल कता मासी तो मत कला आधरे पता बिन सीता सीता मावे सोयन जीविते की अग्नि तिंगा माला नोया किसी दादा लनोया आधरे पता बिन सीता सीता मावे सोयन आधरे ट आधरे सुपिन देत पामे आधरे नमी Thank you. ඒ මధుරංග බොහොම ස්තුතියි ඔබට හොඳ ප්‍රතිචාර ලැබුණා. හොඳයි අද සුවවිරු ගී දැහනේ අවසන් ගීතේ ගයන්නටයි මේ ඇරයුම. මනේෂා කුමාරි හෙද නිලධාරිණී මනේෂා කුමාරි ඔබේ හඬ අවදි කරන්නට අපි මයික්‍රොෆෝනය ලබා දෙන්න සූදානම්. ඒ වගේමයි සුවවිරු ගී දැහනේ අද අවසන් ගීතේ ගයන්නේ මනේෂා කුමාරි.
මනෂ ඔහොම ඉන්න ඔහොම ඉන්න ඔහොම ඉන්න ඔහොම ඉන්න දැන් සුවවිරු ගී දහනත් අවසන් කරන්න සූදානම් වෙන්නේ අන්තිම සින්දුව තව අත්පොල සම්ප්‍රසාද දෙමු මනේෂටයි ගී ප්‍රසංගයටයි ඔක්කොටම මනෂ මොකද හිතෙන්නේ සුවවිරු ගී දහන ගැන දැන් මේ වාට්ටුවේ ඉඳගෙන ප්‍රතිකාර කරනවා වගේ ගීත ගායනා කරන්න කොයි කාලේ ඉඳලද පටන් ගත්තේ NTS කාලෙත් සින්දු කියන තියෙනවා NTS කාලේ තමයි පටන් අරගෙන තියෙන්නේ NTS කාලෙත් සින්දු කිව්වල් දැන් මම කැමතියි සුවිරු ගීත හැන ගැන මොකද කියන්න තියෙන්නේ මොකද හිතෙන්නේ මේ ප්‍රසංගය ගැන සතුට වෙනවා ඉතින් මේ වගේ ප්‍රසංගයක් සංවිධානය කළ දීපු එක ගැන හොඳයි බොහොම ස්තුති මනේෂා කියා ගන්න හුඟක් දේවල් තියෙනවා මේ මේ වගේ ගී ප්‍රසංගයකට අලුත් අත්දැකීමක් ඒ වගේම ජාතික රෝහලට මම හිතනවා මේ අලුත් પરම්පරාව මේ වගේ කාර්ය මණ්ඩලය එකට එකතු වෙලා කරන මා සත්කාරයක්. ඉතින් සුවිරු ගී දැහැනි ගී ගැයුම එතකින් ඔබ ගී ගැයුම නිමාවටපත් වෙනවා. නමුත් අපිට කරන්න තව වැඩ කටයුතු බොහොමයක් තිබෙනවා. දැන් ජයග්‍රහකය තෝරන්න තියෙනවා. ඊට අතිරේකව තව මේ ගීත ගායනා කළ අපේ ගායක ගායිකාවන් සියලු දෙනාටම ත්‍යාග පිරිනැමීමක් කරන්නට සූදානම් වෙනවා. ඒ අතරේ අපි මුලින්ම තිරිනපත් උසපත් තේරීම කරනවාද එහෙමත් නැත්නම් අපි ත්‍යාග පිරිනැමීම හොඳයි ටෙලිපික්ස් ආයතනයේ කලමනාකාර අධ්‍යක්ෂතුමනි නිමල් පීරිස් මහතාණෙනි මම ඔබතුමාට ආරාධනා කරන අපේ රෝහලේ අධ්‍යක්ෂතුමනි වෛද්‍ය අනුර ජයසේකර මහතුමනි ඔබතුමාටත් මා මේ වේදිකාව ඉදිරියට ආරාධනා කරනවා ඒ වගේම අපේ පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ ක්‍රීඩා අධ්‍යක්ෂතුමනි අතුල ජයවර්ධන මහතාට ඉන්ෆෝටෙක් ඉන්ටර්නැෂනල් ආයතනයේ කලමනාකාර අධ්‍යක්ෂතුමනි අපේ අජිත් දල්විස් මහත්මයරනි ඔබට ආරාධනා කරනවා ඉදිරිපිටට පැමිණෙන්න කියලා විශේෂයෙන්ම නිමල් පීරිස් මහත්මයා ටෙලිපික්ස් ආයතනය කියලා කියන්නේ කන්ද උඩ රට තියෙන අපේ මේ කලාව පිළිබඳව කතා බහ කරද්දී ඒ වගේම මාධ්‍ය ආයතනයේ ප්‍රමුඛතම ආරම්භක නියමුව ආයතනය ඉතින් අපි මේ අවස්ථාවේදී එතුමාට ස්තුතිවන්ත වෙමු එතුමා අද මේ ගීත ගායනා කළ අපේ ගායක ගායිකාවන් සියලු දෙනාටම මේ ශිල්පීන්ට සමරු තිරණයක් පිරිනමන්නට සූදානම්ෙන් සිටිනවා හිරෝෂා අපි ආරාධනා කරමු ඔව් මුලින්ම අපි ආරාධනා කරමු OGT මදුවන්ති ඉරේෂා ශ්‍යාමලි සෙනවිරත්න මේදාවි රත්නපාල වෛද්‍ය ප්‍රියංජන වීරසිංහ අශෝක බද්දවිතාන KKGD කරුණාරත්න EGCK විජේසිංහ BMKD බණ්ඩාරනායක UMAAS උඩගෙදර හේමන්ත රණසිංහ සමන්ති කුමාරී ප්‍රියංගනී අබේසිංහ කුමුදු කුමාරී වනිකසූරිය අර්ජුන රණවීර RRM චන්ද්‍රා GADP කේද සිල්වා වෛද්‍ය අරුණ ජයසුන්දර ඉෂානි දිල්රුක්ෂි හර්ෂ පෙරේරා JMN සඳමාලි ශකිලා ප්‍රියදර්ශනී DC නුවන් ගුණසේකර GD රත්නායක ජිජි මදුරංග බණ්ඩාර එතෙක්කම මනේෂා කුමාරී හොඳයි ඔබට ඇවිල්ලා ත්‍යාග ලබා ගන්නට කියලා අපි ආරාධනා කරනවා ඒ අතරෙම අපි අපේ සජීව විකාශනයේ වැඩ කටයුතු අවසන් කරන්නට සූදානම් වෙනවා ඉන්ෆෝටෙක් ඉන්ටර්නැෂනල් ආයතනයනොත් මේ ජයග්‍රහකයන් තෝරන්නට අතරතුරේදී අද ජාතික රෝහල් පරිශ්‍රයේ සිට අපි මේ විශේෂ සුවිරු ගී දහන ඔබ වෙනුවෙන් ඉදිරිපත් කළේ අපි මේ කාර්ය සඳහා ප්‍රමුඛ අනුග්‍රාහක දායකත්ව ලබා දුන් ඉන්ෆෝටෙක් ඉන්ටර්නැෂනල් ආයතනයට කලමනාකාර අධ්‍යක්ෂතුමන් අජිත් දල්විස් මහත්මයා ඇතුළේ සමස්ත කාර්ය මණ්ඩලයට අපි ස්තුතිය පුද කරනවා ජාතික රෝහලේ අධ්‍යක්ෂතුමන් වෛද්‍ය අනුර ජයසේකර මහතා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයට රෝහල් සුබ සාධක සංගමයට මේ සංවිධායක මණ්ඩලයට අපේ ස්තුතිය මේ අවස්ථාවේදී පුද කර සිටිනවා මේ කාර්ය සංවිධානය කළේ පූර්ණ මෙහෙයුම අනුජ දයාරත්න ඇතුළු අමුතු ක්‍රේෂන් ආයතනයේ අපේ සියලුම දෙනා මේ කාර්ය උදෙසා ලබා දුන්නු දායකත්වය අපි බොහොම ප්‍රතිවේදීව සිහිපත් කරන්න ඕනේ අනුජ කවීන් භාග්‍ය ප්‍රකාශ් ගීත්මා හසිනි හංසලා මෙනුර තරුෂි දසුනි තිසරු ගයත්‍රි රුසිරු කවින්දු පියුමාල් සහ ආදිත්‍ය මේ සියලු දෙනාම අද අපේ අමුතු ක්‍රියේෂන් ආයතනයේ ආදරණීය පිරිස
ඔවුන් තමයි මේ කාර්ය නිසලෙසින් නිතු කළේ. ඉතින් අදත් මේ සුවිශේෂී දායකත්වයේ මා සිහිපත් කරන්නට ඕනේ. අද දවසේදී සුවබිරෝගී දහන සංගීතවත් කරපු අපේ වාද්‍ය වෘන්දය සංගීත මෙහෙයවීම සහ ගිටාර් වාදනයේ සංගීත විශාරද මල්ලව බණ්ඩාරගෙන් වයලීනින් සංගීත විශාරද දර්ශන කරුණාතිලක ලීඩ් ගිටාරයේ ප්‍රවීණ වාද්‍ය ශිල්පී ප්‍රදීප් කුමාර් බටනලා සහ සැක්සෆෝන් සංගීත විශාරද නිරෝෂන් ප්‍රියදර්ශන කීබෝඩ් ප්‍රවීණ සංගීතවේදී දර්ශන බෝධිකොටුව සහ විශාරද බුද්ධි සමීර බේස් ගිටාරය සංගීත ශිල්පී දීලක සංජීව ඩ්‍රම්ස් වාදනයෙන් ඩ්‍රම්ස් වාද්‍ය ශිල්පී සුදේෂ් ප්‍රසංග එවැගේම තබ්ලා වාදනයෙන් විශාරද සමීර රත්නායක ශබ්ද පරිපාලනයේ ජගත් සමර්කෝන් සමගින් ටිරෝන් රත්නකුමාර් ආලෝකකරණින් මාස් එන්ටර්ටේන්මන්ට් මේ සුවිශේෂී දායකත්වය ලබා දුන්නේ. ඒ වගේමයි සමන් ටෙලිෆික්ස් ආයතනයෙන් මේ ලබා දෙන ත්‍යාගය ලබා ගන්නට අපි ආරාධනා කරනවා අරුණ ජයසේකර වෛද්‍ය අරුණ ජයසේකර වෛද්‍යතුමාටත් පැමිණෙන්න කියලා මොකද පුංචි නිවැරදි කිරීමක් කරන්නට ඕන අරුණ ජයසුන්දර කියලායි අපි සඳහන් කරේ නමුත් නම අරුණ ජයසේකරයි. හොඳයි එහෙමනම් අද මේ සුවිශේෂී කාර්ය ඔබ වෙනුවෙන් මේ ආකාරයට ගෙනීමේදී ජාතික ගුවන්විදුලියෙන් කඳුරට ගුවන්විදුලියෙන් ජාතික රෝහල් පරිශ්‍රයේ සිට ඔබ සමග එක්වුණු ඉන්දික විජේසිරි මේ සියලු කාර්යයන් සංවිධානය කිරීමේදී කඳුරට ගුවන්විදුලිය අලවි කළමනාකරු ලෙසිනුත් එවැගේම මේ පූර්ණ කටයුත්තේ සියලු සම්බන්ධීකරණ කටයුතු සහ මෙහෙයවීම ඔහු විසින් කළේ. එවැගේම අලවි කඳුරට ගුවන්විදුලියේ අලවි අංශයේ අලවි ප්‍රවර්ධන නිලධාරි ප්‍රභාත් කුමාර මේ සමගින් අප සමගින් එක්ව සිටියා. හිරෝෂා ලියනාරාජ් සමගින් මම සමන් ජයරත්න සජීව විකාශනය අපි නිමා කරමින් ප්‍රධාන සම්බන්ධතා මැදිරියට අපේ සම්බන්ධතාවය ලබා දෙමින් සුවබිරුගී දහන අද ඔබ වෙනුවෙන් ජාතික රෝහල් පරිශ්‍රී සිටගෙන මේ කාර්යයට ලබා දුන් දායකත්වයට අපේ ශ්‍රාවක හිතවතුන් සියලු දෙනාටමත් ස්තුතිවන්ත වෙමින් අපි මේ ස්ථානය තුල තවත් කාර්යයන් කිහිපයක් සිදු කරනවා ඒ සමග එක්වන්නට කියලා ආරාධනා කරනවා අපේ හිතවතුන් සියලු දෙනාටම සම්බන්ධතාවය සජීව විකාශන නිමා කරමින් අපේ ප්‍රධාන සම්බන්ධතා මැදිරියට යොමු කරනවා. ඉන්ෆොටෙක් ඉන්ටර්නැෂනල් ආයතනයෙන් අපි ඔබට පුංචි කූපන් පතක් ලබා දුන්නා. ඒ කූපන් පත ජයග්‍රාහකෙක් තෝරන කාර්යයක් බවට පත් වෙනවා. අජිත් අල්විස් මහත්මයාටත් අපේ ආරාධිතයින් සියලු දෙනාටමත් අපි ආරාධනා කරනවා. දැන් මේ බහලුමේ තිබෙන මේ පත්‍රිකා ටික හොඳට මිශ්‍ර කරලා අපිට මේ ජයග්‍රාහකයා තෝරා දෙන්නට කියලා අපේ ජාතික රෝහලේ අධ්‍යක්ෂතුමනි ඔබතුමාට ඉතාම ගෞරවයෙන් අපි ආරාධනා කරනවා. වෛද්‍ය අනුර ජයසේකර මහතාණෙනි ඔබතුමාට ආරාධනා කරනවා. ඒ කුසපත්ත දිවෙන් තෝරගන්න ජයග්‍රාහකයා තෝරා දෙන්න අධ්‍යක්ෂතුමාගේ විශේෂ ආරාධන අපේ නියෝජ්‍ය අධ්‍යක්ෂතුමියනි ජාතික රෝහලේ නියෝජ්‍ය අධ්‍යක්ෂතුමියට අපි ආරාධනා කරනවා අපිට මේ ජයග්‍රාහකයා තෝරා දෙන්නට කියා. ජාතික රෝහලේ නියෝජ්‍ය අධ්‍යක්ෂතුමියට අපි බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා. අද දවසේ ඉන්ෆොටෙක් ඉන්ටර්නැෂනල් ආයතනයේ පිරිනමන ලබා දෙන මේ තිළිණයට හිමි ජයග්‍රාහකයා හෝ ජයග්‍රාහිකාව අපට තෝරා දෙන්නට කියා. මේ කාර්ය සංවිධානය කරනකොට ජාතික රෝහලෙන් අපට මේ හැම අංශයකින්ම සුවිසල් දායකත්වයක් සුවිසල් සබඳතාවක් ගොඩනගා දුන්නා අධ්‍යක්ෂතුමා ඒ වගේම නියෝජ්‍ය අධ්‍යක්ෂතුමිය ඇතුළු මේ හැම අංශයකම කාර්ය මණ්ඩලය. ඉතින් මේ සියලු දෙනාටම අපේ ස්තුතිය ගෞරවය පුරිනමමින් අවසාන භාගයේදී ඔබ වෙනුවෙන් ජයග්‍රාහකෙක් ජයග්‍රාහිකාවක් ජයග්‍රාහකෙක් තෝරා දෙන්නටයි සූදානම් වෙන්නේ. හොඳයි කුසපත් මම හිතන්නේ විශාල ප්‍රමාණයක් මේ මංජුසාවලට ලැබුණා. ඒ අතරින් අපේ නියෝජ්‍ය අධ්‍යක්ෂතුමිය අපිට තෝරා දී තිබෙනවා. දැන් බලන්න ඔබ මේ පරිශ්‍රයේ රැඳිලා ඇති මම හිතන්නේ මේ ස්ථානයේ රැඳිලා ඇති ඔබ ජයග්‍රහී පත්‍රිකාව අංකය 1683 1683 දුරකථන අංකය නෑ ඒක කියන්න ඕනේ නෑ. අද දවසේ ඉන්ෆොටෙක් ඉන්ටර්නැෂනල් ආයතනයෙන් ජයග්‍රාහකෙක් ජයග්‍රාහිකාවක් කවුද මේ? ඔබයි ජයග්‍රහණය කරන්නේ අර්ජුන රණවීර ඔබයි
ජයග්‍රහකයා ළඟමයි ඉඳලා තියෙන්නේ බොහොම අපූර්ව තිලනයක් අපේ අජිත් දල්විස් මහත්මයා මම හිතනවා මේක දැන් මේ සුබපැතුමත් එක්ක අපි කැමති ඔව් ඔව් හොඳයි මේ ජයග්‍රහකයාට අදාළ ඒ ටැබ් පරිගණකය අජිත් දල්විස් මහත්මයා සඳහන් කරනවා ඒ වගකීම් සහතිකයත් සියල්ලත් ආයතනයේ ලබා දෙන සියල්ලමත් සමගම සඳුදා දිනේදී ඔබතුමාට ඒ ත්‍යාගය පිරිනමන බව අදාළ ආයතනයේත් සහභාගීත්වයේ ඇතිව අපි බොහොම ස්තුතිවන්ත වෙනවා සුබ ප්‍රාර්ථනා කරනවා අද සින්දු කියන්න ඇවිල්ලා ජාතික රෝහලේ මහා මෙහෙවරක් ඉටු කරලා ලස්සන තෑග්ගකුත් රැගෙන අද ඔබ නිවසට පිටත් වෙනවා ඉතින් එහෙමනම් ආදරණීය සහෝද හිත මිතුරනි ජාතික රෝහල අමුතු ක්‍රියේෂන් ආයතනය ඉන්ෆොටෙක් ඉන්ටර්නැෂනල් ආයතනය සමග එක්ව ජාතික ගුවන්විදුලියේ කඳුරට සේවයේ සමග එක්වගෙන සුවවිරු ගී දහන අපි නිමාවටපත් කරන්නට සූදානම් වෙනවා ලක්ෂ සංඛ්‍යාත කෝටි සංඛ්‍යාත ලොව පුරා ජනතාව සුවපත් වේවා ඔවුන් සුවපත් කරලීමේ මහා විශිෂ්ට මෙහෙවරක නියලී සිටින ඔබ සියලු දෙනාටම යෝධ බල යෝධ ශක්තිය ලැබේවා දලදා හම්දුරන් පිට ආශිර්වාද ලැබේවායි ප්‍රාර්ථනා කරනවා සුවිරුගී දහනෙන් සමුගන්නට අවසරයි ඔබට සුබ සන්දෑවක් ප්‍රාර්ථනා කරමින්